Hi guys, ඉතින් ගොඩ කාලෙකින් තමයි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඉතින් පොඩි අප්ග්‍රේඩ්ස් වගේක් කරා. ඉතින් මේ ඉතින් මම වීඩියෝ කරන තැන මෙතන තමයි ඉතින් කරන්න ෆොටෝ තියාගෙන. ඉතින් මේ මගේ ලැප් එකේ අප්ග්‍රේඩ්ස් වගේක් කරා. ඉතින් ඒක ගැන පොඩ්ඩක් කියන්න ඕනේ සහ ඉස්සරහට වීඩියෝස් අරගෙන එන්න try කරනවා. ගොඩක්ම ඉක්මනින් පොඩ්ඩක් ඉන්න. ඉතින් මේ තියෙන මගේ ලැප් එක. මේකෙන් තමයි වීඩියෝස් එඩිට් කරන්නේ. මේක i3 processor i3 i3 7 gen එකක් 7 gen ලැප් එක මේ ගොඩක් කල් අරගෙන මේකෙන් තමයි ඉතින් වීඩියෝ එඩිට් කරන්නේ සම්පූර්ණයෙන්ම. ඉතින් මම කලින් වන්ඩර්ෂා ෆිල්ම් වරගෙන් තමයි එඩිට් කරේ. දැන් ප්‍රීමියර් එකට මම මාරු වුණා. ඉතින් පොඩ්ඩක් ඒක ගැන දැනගන්න එපානේ. අරක නම් සම්පූර්ණ වන්ඩර්ෂා එක නම් සම්පූර්ණයෙන්ම දන්නවා. ඒක ගැන ආය අමුතුවෙන් ඉගෙන ගන්න දෙයක් නැහැ. ඉතින් ඒක ගොඩක් කලින් අවුරුදු කීපයක් ඉඳන්ම මේ ඒකෙන් එඩිට් කරන නිසා. ඉතින් ප්‍රීමියර් එකට මාරු වුණා මම. ඒකත් එක්කම මේකේ අප්ග්‍රේඩ්ස් වගේක් කරා ලැප් එකේ. ඉතින් මේකෙදි මම ෆුල් සර්විස් එකක් දාලා ඊට පස්සේ කියන්නේ මේ ලැප් එක ගත්තත් හරි මුකුත්ම කරලා තිබ්බේ නෑ. අවුරුදු මම හිතන්නේ 3කට වැටලා වැඩි දැන් ලැප් එක. මම 128 SSD එකක් ගැහුවා. ඊට පස්සේ 8GB RAM එකක් දැන් මේකේ 4GB එකක් තිබ්බා. ඒකත් එක්කම තව 8GB RAM එකට අප්ග්‍රේඩ් කරා. දැන් ඒකට 12GB RAM එකක් තියෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේකේ ස්පෙක්ස් ගත්තාන් පස්සේ හරි මේ තියෙන්නේ Windows 10 ම තමයි තියෙන්නේ 12GB RAM එකක් මේ වෙදි දැන් තියෙනවා කලින් තිබ්බේ 4GB මේකට කියන්නේ built in ආපු එක පස්සේ මේ upgrade එකත් එක්ක තමයි මම 8GB තවත් add කරලා ඒකට 12GB RAM එකක් තියෙනවා ඉතින් අනිත් දේවල් සාමාන්‍යයෙන් මේක 64 එකක් operating system එක මේ තියෙන processor එක i3 7 gen එකක් මේක මේ තියෙන speed එක GHz 2.40 GHz speed එකක් තියෙනවා ඉතින් මේ තියෙන්නේ මේ Windows edition එක ගත්තම පස්සේ Windows 10 Pro version එක තියෙන්නේ මේ තියෙන්නේ late මම හිතන්නේ මේක latest version එක මේ ඊයේ පෙරේද මම upgrade කරේ මේ update කරේ version එක නම් මේ තියෙන අනිත් විතර ටිකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ අප්ග්‍රේඩ් කරපු එක සාමාන්‍යයෙන් මේකේ තමයි ගොඩක්ම වීඩියෝස් එඩිට් කරේ සහ වැඩ ගොඩක් කරා මේකෙන්. ඒක නිසා මේක අප්ග්‍රේඩ් කරන්න හිතුවා. ඉතින් මට මේකේ කලින් බැටරිය වැඩ කරේත් නෑ. මම අලුතෙන් බැටරියක් රීප්ලේස් කරා. ඉතින් බැටරියට සහ SSD එකටයි ඊට පස්සේ RAM එකටයි ඔන්න ඔය දේවල් වලට තමයි මට cost එකක් ගියේ ලොකුවටම. ඉතින් කොහොම හරි දැන් මේක fast වැඩ කරන්න පුළුවන් කලින්ට වඩා. සාමාන්‍ය ඉස්සරහා ටෙල් වෙනවා ඒක නිසා දැන් මම ඒකත් එක්කම ප්‍රීමියර් එක දාගත්තා Adobe Premiere Pro CC 2015 එක. ඒ කියන්නේ මේකේ ගොඩක්ම ස්පෙක්ස් නැති නිසා ප්‍රීමියර් 2015 එක තමයි මම දාගත්තේ. ඔයාලට පේනවා ඇති. අවුලක් නැහැ සාමාන්‍යයෙන් මේකෙන් වැඩ කරන්න පුළුවන්. හැබැයි මේකේ වීච් එක පොඩ්ඩක් අඩු නිසා රෙන්ඩර් වෙද්දී වීඩියෝ වල ටික වෙලාවක් යයි කියලා මම හිතනවා. නමුත් බලමු කොහොම වෙයිද කියලා. මම තාම එක වීඩියෝ එකක් එක්ස්පෝර්ට් කරේ නැහැ. ඉතින් අවුලක් නැහැ ෆාස්ට් වැඩ කරන්න පුළුවන්. මට මේ ඔක්කොටම මේකේ සම්පූර්ණ ඒ කියන්නේ මේකේ සම්පූර්ණ මේක අප්ග්‍රේඩ් කරන්න සහ ඒ හැම දෙයකටම ගියපු ප්‍රයිස් එක ගත්තොත් 33000ක් විතර තමයි ගියේ. අවුලක් නැහැ. ඒකත් මම YouTube එකේම ඒ රෙවෙනියු එකෙන් හොයාගත්ත එකක්. ඉතින් ඒක නිසා ගැටලුවක් උන්නේ නැහැ ඒකත් මට. ඉතින් දැන් ප්‍රීමියර් එකෙන් තමයි මම එඩිට් කරන්න හිතාගෙන ඉන්නේ. දැන් මේ වීඩියෝ එකත් ප්‍රීමියර් එකෙන් තමයි එඩිට් කරන්න මේක ගොඩක් එඩිට් කරන්න දෙයක් නැහැ. මම නිකන් අප්ලෝඩ් කරන්න හිතාගෙන ඉන්නේ. කොහොම නමුත් ප්‍රීමියර් එකෙන් තමයි ඊළඟට වීඩියෝස් අරගෙන එන්න try කරන්නේ. ඉතින් ඊළඟ වීඩියෝස් ඉක්මනින්ම ඔයාලට ගේන්නන්නම්. ඉතින් අරගෙන එන්න try කරන්නම්. පුළුවන් හැම වෙලාවෙම ලොකුවටම edit වලට යන්නත් නැතුව අවශ්‍ය content එක අවශ්‍ය විදියට අරගෙන එන්න try කරන්න කලින් වගේම. ඉතින් වීඩියෝස් ගොඩක් දාන්න බැරුනේ මේක අප්ග්‍රේඩ් කරන්න ගියප එක නිසා සහ පොඩි කාලයක් ගියා. තාම වැඩ වගේක් තිබ්බ මට. ඒ ටිකත් එක්ක. ඉතින් ඉක්මනින් වීඩියෝස් අරගෙන එන්නම්. මේ ඉතින් මේ ලැප් එකේ අප්ග්‍රේඩ් එක ගැන තමයි පොඩ්ඩක් කිව්වේ. ඉතින් මේ තියෙන්නේ මගේ මේ ring light එක. ඉතින් මේ හරි තමයි මම සාමාන්‍ය රෙකෝඩ් කරන්නේ. ඉතින් ඔයාලා කැමති නම් ස්ටුඩියෝ එකේ ස්ටුඩියෝ නේ මෙතන වීඩියෝස් කරන තැන වීඩියෝ එකක් මම කලින් පස්සේ අරගෙන එන්නයි. ඉතින් ඔයාලා කැමති නම් සහ ඒ වගේම තාම subscribe කරලා නැත්නම් දැන් 11000 ගණක් විතර ඉන්නවා subscribersලා. subscribe කරලා එකතු වෙන්න. ඉතින් channel එක update කරන්න පුළුවන් ගොඩ කාලෙකින්. දැන් ඉස්සරහට මම ඉක්මනින්ම channel එක update කරන්න හැම වෙලේම වීඩියෝස් upload කරලා. ඉතින් තාම subscribe කරලා නැත්නම් බලන්න රතු පාට subscribe බටන් එක click කරලා notification on කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකක් කරනවා. ඔයාලා හැමෝටම ජය වේවා.